හාමුදුරුවෝ බණ කියද්දී එහෙම බණ කියලා ඉවරලා කියන්නේ සාධුකාරයක් පවත්වන්න. ඔය පිරිතක් එහෙම පටන් ගන්න යද්දි, එතකොට ඔය දානයේදී භුක්තානුමෝදනා දේශනා කරද්දි, එතකොට ඔය බොහෝ පින්කම් වල හාමුදුරුවෝ කියනනේ සෑම සියලු දෙනා සාධු නාදයක් පවත්වන්න. ඒ වගේ අහලා තියෙනවද එහෙම? නේද? ඔය මොකක් හරි දෙයක් ඔය පින් අනුමෝදන් කරද්දී එහෙම හැමෝම සාධු නාදයක් පවත්වන්න. එහෙම කියලා අහලා තියෙනවනේ. ඉතින් එතකොට හිතලා බලන්න සාධු නාදයක් දෙන්නේ ඇයි මේ කියන්නේ මෙහෙම? ඔබ අහලා ඇති අර අනේ පිටිසුතුමා මට මතක විදියට ජේතවනාරාමේ හදලා පූජා කරද්දී අර කොහෙවත් ඉන්න දුගී සාධුකාරයක් දුන්නාට පස්සේ රත්තරන් වලින් විමානයක් පහළ වුණාලු මේ ඒ සාධුකාරය. ඒක අනුමෝදන් වුණා එයා. ඒ අනුමෝදන් වෙච්ච නිසා රත්තරන් වලින් විමානයක් පහළ වුණා. ඒතර හදපු රජතුමාට රිදියෙන් විමානයක් පහළ වුණාලු. හිතන්නකො සාධුකාරයේ පවර් එක කොහොමද කියලා. එන්නේ සාධුකාරය එච්චරට ප්‍රබලයි. එතකොට මේ ඔය එක්තරා අවස්ථාවකදී බුදු පියාණන් වහන්සේ මහා සංඝයා මැද මේ බුදු පියාණන් වහන්සේ මට මතක විදියට මේ බුදු පියාණන් වහන්සේගෙන් අහනවා මේ ආනන්ද හාමුදුරුවෝ ඔබ වහන්සේට මේ කොච්චර මේ කියන ඔබ වහන්සේ ධර්මයේ දේශනා කරද්දී කොච්චර සක්වලකට ඇහෙන්න මේ ධර්මයේ දේශනා කරන්න පුළුවන්ද කියලා. උන්වහන්සේ අර අනුපිළිවෙලින් කියනවා මේ මට ඒ කියන්නේ මට ඔය හිතුවොත් එහෙම ඕන තරම් පුළුවන් කියලා. ඔය කියන්නේ ක්‍රමවේදයක් තියෙන පෙන්නන ඒ කියන නම් වශයෙන් කියලා පෙන්නන මේ මේ උඩට කියලා පෙන්නන මං ඒ සම්පූර්ණම කතාව කියන්නේ නෑ මම මේකේ අවශ්‍ය ටික විතරයි කියන්නේ. ඒතර මට ඒ හැම එකටම ඇහෙන්න උනත් කියන්න පුළුවන්. එතකොට මේ ආනන්ද හාමුදුරුවෝ මේ සාධුකාරයක් පවත්වනවා. අනේ සාදු සාදු මම අප උපස්ථාන කරන භාග්‍යවතුන් වහන්සේට මෙච්චර දේවල් කරන්න පුළුවන්නේ කියලා. ඊට පස්සේ එතන තව හාමුදුරුවෝ නමක් ඉඳලා කියනවා මේ ආනන්ද හාමුදුරුවන්ට ඉතින් ආනන්ද ඔබට පුළුවන් අනිත් අයගේ මොකක් හරි එකක් දැකලා සාදු කියන්න විතරනේ කියලා. ඊට පස්සේ බුදු පියාණන් වහන්සේ කියනවා එහෙම කියන්න එපා. ආනන්ද හාමුදුරුවෝ අද මෙතන මේ පවත්වපු සාදු නාදයකට ඒ මේ සාදු නාද නිසා ආනන්ද හාමුදුරුවන්ට පුළුවන් හත් පාරක් සක්විති රජ වෙන්න. හත් පාරක් සක්විති රජ වෙන්න පුළුවන්. හත් පාරක් ශක්‍ර දෙවියා වෙන්න පුළුවන් කියනවා. එච්චරට ඒ සාධුකාරයේ පින ප්‍රබලයි කියනවා. ඊට පස්සේ කියනවා හැබැයි ආනන්ද හාමුදුරුවෝ මේ අත් බැවේදීම රහත් වෙනවා. ඒ රහත් වෙන්නත් ඒක හේතු වෙනවා කියන. ඉතින් එච්චරට ප්‍රබලයි ඒ සාධුකාරය. අන්න ඒක මේ සාධුකාරය කියන්නේ නිකන් එකක් නෙමෙයි පින්වතුනි. මොකද ඔබ පිනක් කරලා අපිට කාට හරි පුළුවන් අපි කරන පිනක් අනුමෝදන් වෙන්න කියන්නේ. ඔයත් සාදු කියලා අත හිත දී ගන්න. ඒ සාදු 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 කියලා කියන්නේ මොකටද? ඒ පින අනුමෝදන් වෙනවා. නේ සාදු සාදු කියලා කියන්නේ. ඒ කියන්නේ එයාට කරගන්න බැරි වුණත් එයා සාදු සාදු කියලා හරි ඒ පින අනුමෝදන් වුණොත් එයා කරා හා සමානයි ඒකේ පිනේ ප්‍රතිඵලය. ඒ කියන්නේ කරපු එක්කෙනා කරා හා සමාන. සමහර කරපු එක්කෙනාටත් වැඩි අරයාගේ හිතේ ප්‍රසාදය අනුව. ඒ හිතේ ප්‍රසාදය කොහොමද? ඒ ආකාරයට ප්‍රබල වැඩි ඒ සාධුකාරය. ඒක කියන්නේ මේ හදයන් පුනාති පුණ්ණ කියලා කියන්නේ හදවතේ පිනා යාම තමයි පින කියලා කියන්නේ. කොච්චරට ප්‍රසාදයෙන් සාධු නාදයක් පවත්වනවද ඒ ආකාරයට ඒකේ විපාකය තීරණය වෙනවා. ඉතින් ඔය බොහෝ විට අපි මේ.